එන්නකෝ ඔයාලට යාළුවෝ ටිකක් පෙන්නන්න. අවුව හොඳටම සැර වැඩි. පේනවනේ. ඊයේ රෑ නම් වැස්සා. හැබැයි අද නම් හොඳටම අවුව. ඔන්න ඉන්නවා මං ඕගොල්ලන්ට පෙන්නන්න හදන යාළුවෝ ටික. මෙයාලා ඉතින් නිතරම අපේ වත්තට එනවා. මං මේක මෙයාලගේ වීඩියෝ එකක් කලිනුත් දැම්මා. මේ හරක් රංචුව නිතරම වගේ අපේ ඉඩමට එනවා. මෙයාලා නිදහස් කරපු අය කියලා තමයි කියන්නේ. මෙතන පොඩි පැටියෙකුත් ඉන්නවා. පේනවද අර එයාලට ඒ කියන්නේ හැම වත්තකටම එයාලා යන්නේ නැහැ. එයාලට ඒ කියන්නේ කරදරයක් නැති තැන්වලට වෙලා එයාලා ටිකක් නතර වෙලා ඉන්නවා. අර පැටියා අම්මගෙන් කිරි බොනවා පේනවද? අම්මා සුදු වුණාට පුතා නම් <laughs> කළුයි. මම වීඩියෝ කරනවා දැකලා එයාගේ තාත්තත් කොහෙද ඔන්න ළඟට ඇවිල්ලා මගේ දිහා බලාගෙන ඉන්නවා. පේනවද? ඒගොල්ලෝ ටිකක් සැරයි. මොකද එයාලට මිනිස්සු කරදර කරන හින්දා වෙන්න ඇති එයාලා හරිම විමසිල්ලෙන් තමයි ඉන්නේ. පේනවද මං වීඩියෝ කරන දිහා බලාගෙන ඉන්නවා. එයා විතරක් නෙමෙයි ඔන්න අනිත් එක්කෙනත් ඇවිල්ලා පේනවද? ඔක්කොම මගේ දිහා බලාගෙන ඉන්නේ මං කරදර කරයි කියලා හිතාගෙන වෙන්න ඇති. අන්න පැටියා ඉන්නවා. පේනවද? දැන් නම් ඉතුරු වෙලා ඉන්නේ මේ හතර දෙනා විතරයි. සමහර අය අනිත් අයව මරලා කියලත් කියනවා. අනේ මං නම් කියන්නේ මේ හතර දෙනාට නම් කිසිම කරදරයක් වෙන්න එපා කියලා.